ඉතින් ඔයාලා දැක්ක නේද දැන් මට ආව මැසේජ් එක. ඒ කියන්නේ එයා බයෙන් ඉන්නවා එයාගේ WhatsApp account එක හැක් වෙයි කියලා. ඉතින් ඔයත් ඔයාගේ WhatsApp account එක හැක් වෙයි කියලා බයද ඉන්නේ? එහෙනම් අද මම ඔයාලට කියන්නම් පුංචි ට්‍රික්ස් එකක්. මේක ඔයා ඔයාගේ ෆෝන් එකට ඇප්ලයි කරගත්තාම ඔයාගේ WhatsApp එකත් කාටවත් හැක් කරන්න බැරි විදියට ඔයාට හදාගත්ත හැකි. එහෙනම් යාළුවනේ ඔයා අද පිළිගන්නවා ටික ගිය YouTube channel එකට තාම subscribe කරලා නෑ නේද? යට තියෙන රතු පාට subscribe button එක දැන්ම ක්ලික් කරලා මාව subscribe කරලා තියාගන්න. කම්මැලි නැතුව අද වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් ඔයාට පුළුවන් ඔයාගේ WhatsApp එක හැක් වෙන්නේ නැතුව තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට මේ ටික ගියේ. ඉතින් මේ විදිහට ඔයා මුලින්ම WhatsApp එකට යන්න ඕනේ. ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් setting කියන ඔප්ෂන් එක තියෙනවා. ඒක උඩ ක්ලික් කරලා මේකේ ටිකක් පහළට යනකොට ඔයාට බලා ගන්න පුළුවන් ඔයා account කියන ඔප්ෂන් එක. ඉතින් ඔයා account කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මේකේ two step verification කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා මෙතන turn on කියන එක නම් තියෙන්නේ. අනිවාර්යෙන් ඔයා මේක turn on කරගන්න. ඉතින් මම මෙතන මේ turn on කරගත්ත පස්සේ ඔයා මෙතන කෝඩ් එකක් ඉල්ලනවා. ඔයා මේ කෝඩ් එක මෙතන මම ඇප්ලයි කරගෙන ඒක කන්ෆර්ම් කරගන්න. ඊට පස්සේ මේක මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ බොහෝ වෙලාවට ඔයාගේ ඊමේල් එකෙන් වෙරිෆිකේෂන් කරන්න එයි මෙතෙන්ට. එතකොට ඊමේල් එක දීලා වෙරිෆිකේෂන් කරගන්න. ඊට පස්සේ මෙතන turn off change pin කියන එක තියෙනවා. මේ change pin හරහා ඔයාලට pin එක change කර ගැනීමේ හැකියාවක් තියෙනවා වගේම turn off කියන එක හරහා ඔයාගේ two step verification off කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන් මේක ඔන් කරගත්තොත් කවුරු හරි ඔයාට WhatsApp එකට කෝඩ් එකක් එව්වොත් එයාට WhatsApp එක හැක් කරන්න බෑ ඔයාගේ මේ ස්ටෙප් වෙරිෆිකේෂන් එක නැතුව.